සමමතික සමනලයක් හදාගමුද? ඉතින් මේ ක්‍රියාකාරකම ඔබේ දරුවාට සමමතික යන කොන්සෙප්ට් එක හඳුන්වා දෙන්න ඉතාමත්ම හොඳ ක්‍රියාකාරකමක්. ඉතින් අපි දැන් බලමු මේ වගේ ලස්සන සමනලයක් අපිට ලේසියෙන් හදාගන්න පුළුවන් ක්‍රමය. මුලින්ම A4 කොලයක් අරගෙන එය හරි මැදින් දෙකට නවා ගන්න. දැන් කොලය දිග හැර කැමති තීන්ත කොලය උඩට දාගන්න. ඉන්පසු කොලය ආයිත් නවාගෙන තීන්ත ටික ඇඟිල්ලෙන් කොලය වටේට අතුරගන්න. මේ ඔබ දකින විට ඔබට හිතෙන්න පුළුවන් මේ ක්‍රියාකාරකම ඉතා පොදු අපි හැමෝම දන්න ක්‍රියාකාරකමක් කියලා. ඒත් මට කියන්න අපි මේවා දරුවන් එක්ක කරනවද කියලා. දැන් තීන්ත ටික වටේට පැතුරුනාට පස්සේ හිමිහිට කොලය දිගහැරගන්න. තීන්තවලට කොලය තරමක් පෙඟෙන නිසා එය පරිස්සමෙන් ඉරෙන්න නැති විදිහට අරගන්න ඕනේ. මම දැන් මේ කොලය ආයිත් නවාගෙන සමනලයේගේ තටු එක පැත්තක ඇඳගන්නවා. ඉන්පසු ඒ හැඩය වටේට කපා ගන්න. සමනලයා ගෑඟ මේ වගේ කලින්ම කපාගෙන මම තියාගත්තා. ඔබ කැමති ආකාරයෙන් දැන් මේ සමනලයව සරසගන්න. ඉතින් ඔබත් මේ වගේ ලස්සන සමනලයක් ඔබගේ දරුවත් සමග නිර්මාණය කරලා මගේ Facebook හරි Instagram account එකට හරි එවන්න. ඉතින් මේ සමනලය හදාගන්න ඔබට ලේසි වුණාද නැත්නම් අමාරු වුණාද කියලා පහත comment section එකේ මට පවසන්න. Mrs. Sparkles channel එකට ඔබ subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න.